Hello friends, welcome back to my YouTube channel. ඉතින් අද ඔයාලා එකතු වෙලා ඉන්නේ අලුත්ම අලුත් බෙඩ් වෝස් වීඩියෝ එකකින්. මම මේකේ සෝලෝ තමයි ගහන්න හිතන් ඉන්නේ. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු මැච් එකට. ඔයාලා ගේම් එකට එන්ටර් වුණාම මේ වගේ තැනකට තමයි එන්නේ. මේකේ ලස්සන පාකෝ වර්ල්ඩ් එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මේක අත්හදා බලන්න. මේක සුපිරියත්ම තමයි. මම නම් මේකේ අන්තිමේටම යනවා. දැක්කනේ මගේ වැඩ. හරි බං, ඉතින් අපි මැච් එකට ආවා. මං මැජෙන්ටා ටීම් එකේ තමයි ඉන්නේ. අපි ඉතින් ඉස්සල්ලාම අයන් පහක් එකතු කරන් බ්ලොක් ටිකක් අරන් ඩයමන්ඩ් අයිලන්ඩ් එක පැත්තට යන්. හරි බං, ඉතින් අයන් පහක් හම්බුණා. අපි එහෙනම් ෂොප් එකට ගාවට ගිහිල්ලා බ්ලොක් ටිකක් ගමු. හරි, බ්ලොක් ටිකකුත් ගත්තා. එහෙනම් අපි ඩයමන්ඩ් අයිලන්ඩ් එකට යමු. බෙඩ්රොක් වල බ්‍රිජ් කරන්නේ මෙහෙම තමයි. ඔයාලත් ඉගෙන ගන්න ආස නම් මං පස්සේ වීඩියෝ එකක් දාන්න බලාපොරොත්තු වෙනවා. බලමු. මේ මොකක්ද දන්නවද? දැන් ඩයමන්ඩ් දෙකක් ගත්තා. එහෙනම් අපි යමු අපේ අයිලන්ඩ් එකට. ගිහිල්ලා බෙඩ් එක කවර් කරමු. බෙඩ් එක කවර් කරේ නැත්නම් එකෙක් ඇවිල්ලා මගේ ඇඳට කෙලලා යයි. ඒ හින්දා බෙඩ් එක කවර් කරමු. ඩිස්ලෙට් ගත්තා. බෙඩ් එක කවර් කරා. අපි දැන් අයන් ටිකක් අරන් කඩුවකුයි තව බ්ලොක් ටිකකුයි අරන් ග්‍රීන් බේස් එක ඩවුන් කරන්න යමු. හරි, ඉතින් බං ඉතින් ග්‍රීන් බේස් එක ගාවට යන්න තමයි යන්නේ. අඩෝ අඩෝ මේ බ්‍රිජ් ගහනවා. වැටියන් වැටියන්. හරි, ඌ ඉවරයි. අපි යන් උගේ බේස් එකට ගිහිල්ලා උගේ බෙඩ් එක කඩමු. ගනින් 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 බෙඩ් එක ගනින් බෙඩ් එක ගනින්. හරි හරි ගත්තා. ඌ ඉවරයි ඌ ඉවරයි මචං. ඉතින් දන්නවනේ ඉතින් මගේ වැඩ ගැන. හරි හරි එල උගේ අයන් ටිකත් උස්සව. එහෙනම් අපි ආය අපේ අයිලන්ඩ් එකට යමු. ඊට පස්සේ ආමර් එකක් ගන්නත් ඕනේ. අම්මට සේ තව ඩයමන්ඩ් ටිකක් තියෙනවා. හරි බං එල ඉතින් අපි ආවා අපේ අයිලන්ඩ් එකට. What the hell? මේ ෆෝන් එක නම් වෙලාවට පිස්සු කෙලිනවා බං. හරි චේන් මේ අයන් පිකැක්ස් එකක් ගත්තා. ඊට පස්සේ චේන් මේල් ආමර් එකකුත් ගමු. හරි බං ඉතින් අපි දැන් මේන් අයිලන්ඩ් එකට තමයි යන්න ඕනි. එතකොට අපිට පුළුවන් එමරල්ඩ් ගන්න. වැඩි ගණන් ගන්න එපා මං ෆෝන් එකේ මයික් එකෙන් තමයි රෙකෝඩ් කරන්නේ. ඉතින් සද්ද පද්ද ඇහෙන්නත් පුළුවන්. කරන්න දෙයක් නෑ. හරි බං ඉතින් මේන් අයිලන්ඩ් එකටත් ආවා. එමරල්ඩ් හතරක්. එමරල්ඩ් හතරක් තියෙනවා කියන්නේ විශ්වම තමයි ඉතින්. මරු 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 මරු. අර එහා පැත්තේ අයිලන්ඩ් එකේ එකෙක් දුවනවනේ. යමු යමු. ඒ අයිලන්ඩ් එකට ගිහිල්ලා ඌවත් බාවලා එමු. හරි බං ඉතින් ඌ නම් බ්‍රිජ් එක ගහලම තියෙන්නේ. එහෙනම් අපි ඌට දෙමු ෂොට් එක. ඒ ඌ අපි දැක්කේ නෑනේ. අයියෝ දැක්ක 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 දැක්ක. හරි හරි මං ඉවරයි මචං මං ඉවරයි. අයියෝ ඌ මට ගහනවා සුපිරියටම. යෝ ඉවරයි ඉවරයි ඉවරයි. අයියෝ දුවපන් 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 දුව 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 දුව. අයියෝ අයියෝ. එල බං ඉතින් එල එල. කරන්න දෙයක් නෑ මැච් එක ඉවරයි වගේ. මගේ බෙඩ් එක ඇඳටත් කෙළියා. කවුද දන්නේ නෑ මගේ බෙඩ් එකට කෙළියේ. යෝ මං හිතුවේ නෑ මෙච්චර ඉක්මනට මැරෙන්න වෙයි කියලා. කමක් නෑ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් කොල්ලෝ අපි ගියා.